ආයුබෝවන් කියලා පිළිගන්නවා ඉඩම් කඩේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. ඉතින් අද අපි ඔයාලට අරන් ඇවිත් තියෙන්නේ ගොඩාක් අඩුවට ගන්න තියෙන වටිනා නිවසක් පිළිබඳ විස්තර. මේ නිවස තියෙන්නේ හොරණ පොකුණු විට වැලිකල පාරේ ඉසුරු විමන කියන ප්‍රදේශයේ. පර්චස් තුනක ඉඩම් ප්‍රමාණයක තමයි මේ නිවස හදලා තියෙන්නේ. මේ නිවසේ ඉඳන් හොරණ නගරයට කිලෝමීටර් 4ක් වගේම පොකුණු විට 120 මාර්ගයට කිලෝමීටර් 3ක පමණ දුරක් තමයි තියෙන්නේ. මේ ඉඩමේ තියෙන නිවස කාමරයයි සාලය සහ කුස්සිය සහ බාත්รูම් එකකින් සමන්විත වන අතර ජල විදුලි පහසුකම් සහිතයි. සින්නක්කර ඔප්පු වලින් සමන්විත වන මේ නිවස ඉතා හදිසි මුදල් අවශ්‍යතාවයක් නිසා ඉක්මනින්ම විකුණන බවත් බ්‍රෝකර් වරුන් එමතීමෙන් වලකින ලෙසත් අයිතිකාර මහත්මයා කියා සිටිනවා. ඉතින් මේ ඉඩමට සහ නිවසට මුළු මිල හැටියට කියන්නේ ලක්ෂ 17යි. ඔයාලට මේ නිවස හොඳයි කියලා හිතෙනවා නම් අදම මේ අංකයට කතා කරලා මේ නිවස ඔයාලගෙම කරගන්න ඔයාලට අවස්ථාව තියෙනවා. 076 67 35 552 076 67 35 552 ඉතින් මේ අංකයට අදම දුරකථන ඇමතුමක් දීලා මේ නිවසේ සම්පූර්ණ විස්තර ඔයාලට දැනගන්න අවස්ථාව තියෙනවා. ඉතින් යාළුවනේ මේ වගේ ගොඩක් අඩුවට විකුණන්න තියෙන නිවාස සහ ඉඩම් පිළිබඳ වීඩියෝ දිනපතාම බලන්න අපේ ඉඩම් කඩේ YouTube channel එක මතක ඇතුව subscribe කරලා තියාගන්න කියලා ආදරයෙන් ඉල්ලනවා. ඉතින් එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.